ලක්ෂ මම මොකටද පොඩියට ඔයා? දැන් ගහන්න. ඒ සල්ලි නැතුව. උගේ හැම ඌ කාටද සල්ලි වගයක් අරගෙන? ඈ. ඌ කාටද සල්ලි වගයක් අරගෙන මේ ඒ මනුස්සයා හැමදාම දැන් වාඩි කරලා බයින් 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 කියලා බොරු කියලා මට කිව්වා මුතු මේ දෙන්නකෝ 100ක් හරි. ඊට පස්සේ ලක්ෂ දෙකක් දැම්මා එකපාරටම. ඊට පස්සේ ආයි ලක්ෂයක් දැම්මා. මේ සැරේත් ලක්ෂ එකහමාරක් විතර ඇරලා තමා ඔය ගියේ මට. ඔව්. මාර බලන්න. පවිත් එක්ක ඔය හෑන්ඩ් එකක් පවිත් එක්ක ඔය හෑන්ඩ් එකක් ගහලා තියෙන්නේ. එදා කිව්වේ නම් කොහේ මං ඊගල් එකට යන්නේ නෑ ආයි නම දෙකයි දාන්නේ නෑ එදා. අර එදා අර ඇවිල්ලා ඔයා කිව්ව විශ්ින් වීඩියෝ එකක් තියෙනවා දුෂ්ටියා මම මට බයිනවා කියලා මතකද? ඔව් ඕකට ලැජ්ජ නෑ. ආන් එදා තමා මේ රණ්ඩුව උනේ හලෝ මා එක්ක සැක කරලා. ඔව්. අජිත් අයියා මට ඉන්න එකට මැසේජ් දාලා කිව්වා මේ අයසා මේ මෝඩකම් කරන්න එපා මේ පාර. මෝඩකම් කරන්න එපා ඔය පක්ෂ කරලා දාහන් බලහන් එක්කන් යනවා ගමකටවත් එක්කන් යන්න පුළුවන් පකේද්ද කියලා. ඇයි ඒ ගම? අජිත් අයියා මං අවුරුදු දැන් ඇයි ගමකට එක්කන්?